ඇක්ෂන්. අර පැත්ත බලන්න එපා. දැන් බං ඇක්ෂන් කිව්වේ කාගෙන් අහලාද? This one. බබා. බබා. කොහොමද කියන්නේ නැද්ද දැන්? ඕනේ නෑ මං. ඈ? ඒ උඹලා ඒකත් ගත්තද? අයියෝ. අපි මේ නිලියට වතුර උගුරක් පොඩ්ඩක්. නැද්ද කූඹ බෝතලේ? නිලිය නෙවෙයි කොහොමද ඒ ටික වීඩියෝ වෙනවා. අනේ. ලස්සන ගේ. ඇක්ෂන්. ඒක මිස. ඒ වගේම අපි ඉතින් ඔයාවත් වටිනවා. අනේ වැරදි වැරදි වැරදි. බඳින් බඳින්. මට මොකද්ද බබා අපේ සුපර් බෝල්. ඔයාට සුපර් බෝල් ද ලොකු මාවද ලොකු? මං ගන්නම් මේ මං නම්බර් එක දාන්නම්. බබා තමයි. ඔයාට ටිකට් ද වටින්නේ මාවද වටින්නේ? ප්‍රේම ලෝකේ පවා. ප්‍රේම ලෝකේ පවා එමි මාගේ කට් කියන්න දෙන්නම නුවණට තියෙන්නේ. මූ අපේකට වැඩිය මූ ඩයලොග් එක ලොකු වෙලා. ඌට කට් කියා ගන්න ඕනේ. ඩයලොග් එක කියලා මගේ ඩයලොග් එක මතක තිබ්බ කට් කට්. ඒ මොකවුද? ඇටැක් එක තුනා. අපි කියන කියගෙන එක රටම අනේ ඇත්තද බබා? අනේ ඇත්තද බබා? අනේ ඇත්තද බබා? ඒක දිහා බලන් ඉන්න ඊට වැඩි හින යන. එන්න හිතන්නේ මොකද දකින්න. බබා මේක දිහා බලන්න. අන්න තව පොඩ්ඩක් මෙතෙන් එන්න. ආව ගන්න. තව පොඩ්ඩ චුට්ටක් මෙතන. ආව ගන්න. මේ අහන්නකෝ බබා. අපි තට්ටු දෙකක තට්ටු දෙක එපා. එලා එලා කියපන් ඒක. ඒකෝ ලෝකේ ඉඳපන්. ඒකෝ කියපන් නැත්තම් ලෝකේ ඉඳපන්. මේ අහන්නකෝ. Yeah, boy. බබා අහන්න. සරියා. ඔබ පලයන් එයාට. ඇක්ෂන්. ඇක්ෂන් කියලා තියෙනවා. ඕන ඕක තමයි ප්‍රශ්නේ. මූඩ් දත් ටික උඹ උඹත් කියන්න එපා. මේ සිග්නල් ලයිට් එක නෙවෙයි. ඊ කියන්නේ. මේ අර ක්ලෝස් එක ගන්න. ඒක කාංචනා හිනා වගේ. ඔයාලා මට එක ලස්සනට නම් කැමරාව එල්ලනවා. හිනාව ආවේ නෑ තාම. කෝ මේක? Yes. ඒ ඉවර නෑ ෂොට් එක. ඉවර නෑ. ආ සෝරි සෝරි. ඇක්ෂන් එක යනවා වගේ මල පැල්ල යනවා වගේ නෙමෙයි.